මොකද අනිවාර්යෙන් තියෙන්න ඕන එකම දේ ඔය ගැම්ම විතරයි. මහන්සි වෙන්න ඒක මහන්සි බලන්න එපා. කිසිම අර සැප පහසුවක් බලන්න එපා මේ ටිකේදී. අර කියන්නේ අන්තිමට දැන් ඔය සමහර ළමයි කියන්නේ මොනවා නැතත් අන්තිමට ඔයාගේ අම්මට තාත්තට ඔයා දෙන්නේ ලොකු තෑග්ගක් ඈ. ඔය අවුරුදු කාලේ වෙච්ච දෙයක් මට අමතක නොවන දෙයක් තියෙනවා. ඒක මට ජීවිතේ අමතක නොවන සිදුවීමක්. අවුරුදු කාලේ මං ගියා මේ අතුරුට ගෙවල් වලට යනවනේ. ඉතින් මගේ නෑදෑ වෙන ආච්චි කෙනෙක් ඉන්නවා. ඒ ආච්චි ඉන්නේ මේ අපේ ගෙදර කට්ටියත් එක්ක මං ගියා ඒ ආච්චිව බලන්න. ඒ ආච්චි තනියෙන් ඉන්නේ ගෙදරක. අවුරුදු 85ක් 86ක් විතර ඇති. ඒතර ආච්චි තනියෙන් ඉන්නේ ගෙදර. ඒතර ළමයි ගෙදර කට්ටිය කවුරුවත් නැහැ. දැන් ගෙදර ළමයි කවුරුවත් එයාගේ ගෙදර නැහැ දැන්. එහෙම කිව්වම වාගේ හිතේම වෙන්නේ ටිකක් අර අසරණ ලෙස ජීවත් වෙනවා කියන එකනේ. එහෙම නෙමෙයි. කිසිම අසරණතාවයක් නැහැ. ඒ ළමයි එයාගේ ළමයි තුන් දෙනෙක් ඉන්නවා. ඒ තුන් දෙනාම ඉතාලම හොඳින් බලනවා. යදම් කරනවා. සියලු දේ සපයනවා. ආච්චි තමන්ට කැමැත්තෙන් ඒ ළමයි ගියවල් වලට වෙලා ඉන්න නැතුව ගෙදරට වෙලා තමන්ගේ වැඩ ටික කරගෙන තමන්ගේ ගමේ ඉන්නවා. මේ ඉතින් අර ඒ ළමයි ඒව බලනවා සහ මේ වැඩ කරන කෙනෙක් එහෙමත් ගෙදර තියලා තියෙනවා. ඒතකොට ඒ කිසි කරදරයක් නැහැ. බොහොම සතුටින් ජීවත් වෙනවා. දැන් ඒ ගෙදරට ගියාම මේ දැන් සාමාන්‍යයෙන් අපි ගෙදරකට ගියාට පස්සේ සාලේ තියෙන්නේ මොනවද? සාමාන්‍යයෙන් ගොඩක් ගෙවල් වල තියෙන්නේ පුටු ටික, ටීවී එක කොහොමද තියෙන්නේ ගොඩක් වෙලාවට. සමහර ගෙවල් වල දැන් ටීවී පාවිච්චි කරන්න තියෙන්න පුළුවන්. නමුත් බොහෝ විට තියෙන්නේ පුටු ටික, ටීවී එක කොහොමද තියෙන්නේ. දැන් ඒ ගෙදර සාලේ එයාච තනියෙන් ඉන්නේ. තනියෙන් කෙනෙක් වැඩ කරන කෙනෙක් ඉන්නවා. මේ ගෙදර අර කිසිම අර අසරණතාවයක් තියෙන කතාවක් නෙමෙයි. වෙන කතන්දරයක් මම කියන්නේ. එතකොට දැන් ඒ ගෙදර ඒ සාලේ වෙන බඩු මුට්ටු මොකුත් වැඩිය නැහැ. කුටුවක් තියෙනවා. ඒ බොහොම අර සිම්පල් සරලයි. ලොකුවට කරවා මේවා නැහැ. තියෙන එක කෙලින්ම ફોකස් වෙන්නේ මේ පුටුව ඒ ආච්චි විතර ඉඳගෙන ඉන්න පුටුව ඒ වටේ තියෙන පුටු ටික සහ මෙහෙම ටීවී එක තියෙන තැන තියෙනවා මේ අර එහෙම ලී වලින් හදපු රැක් එකක්. ඒ රැක් එකේ තියෙන්නේ මේ එයාගේ ළමයි තුන් දෙනාගේ ෆොටෝස් තුනක්. ඒ ෆොටෝස් තුනම මේ අර කැම්පස් ග්‍රැජුවේෂන් එක දවසේ ගත්ත ෆොටෝස්. හරිද? ඒ ළමයි තුන් දෙනාම දැන් ඒ ළමයින්ට අවුරුදු 50ක් විතර වෙනවානේ. 50 55ක් වෙනවා. ඒ කැම්පස් ග්‍රැජුවේෂන් එක දවසේ ගත්ත ෆොටෝ. ඒතර මේ මුළු සාලෙම ફોකස් පොයින්ට් එක ඒක. ඒ කියන්නේ මොකුත් නෑ වෙන මොකටවත් ඇහැ යන්නේ නෑ. ඒ පුටුව තියෙනවා. ඒ පුටු ටික තියෙනවා. කෙලින්ම ඉස්සරහා ඒ ආච්චි ඉඳගෙන පුටු ටික ඉස්සරහා තියෙනවා. ඒ ආච්චිගේ කැම්පස් ඒ ආච්චිගේ ළමයින්ගේ කැම්පස් ග්‍රැජුවේෂන් එක ගත්ත ෆොටෝස්. හරිද? ඒක ළමයෙක් ડોක්ටර් කෙනෙක්, ඒක ළමයෙක් ඉංජිනේර කෙනෙක්, අනිත් එක්කෙනා කොමර්ස් කරලා තියෙන. මේ එහෙම කතාවක්. يعني ඒකෙත් එහෙම කැම්පස් ගිහලා ග්‍රැජුවේට් වෙලා. දැන් ඔය කතන්දරේ මං ඒ කියන්නේ ආච්චිත් වෙන සාමාන්‍යදී අවුරුදු 20 තරම කතා කරලා ඉවරලා නිකන් කතාව වෙන තරකට හැරෙන වෙලාවක් වෙනවා. විනාඩි කිහිපයක් කතා කරලා පස්සේ පැය භාගයක් කතා කරලා පස්සේ දැන් ඒ පොයින්ට් එකේදී ටික මන් නිකමට ඇහුවා. ඉතින් මේ දැන් නිකන් මං විස්තර ඇහුවා මේ කැම්පස් ගැන එහෙම පොඩ්ඩක් ඇහුවා. අර ඒ මිනිස්සයා ඒ කියන්නේ ඒ වයසට ගිහිල්ලා ඒ අම්මා ඒතකොට දැන් එයාගේ 100ක් නැති වෙලා දැන් ඒ ජීවිතේ අර සැඳෑ සමයනේ ඔය ගෙවන්නේ. අර ඒ කියන කතාවලට හිතනවා දෙමව්පියෝ කොච්චර දැන් එයා කියන්නේ එයා බොහොම සාමාන්‍ය මධ්‍යම පාන්තික පවුලක කියන්නේ ඒ පොඩි රස්සාවක් කියන්නේ සාමාන්‍ය මධ්‍යම රස්සාවක් කරලා ළමයි තුන්දෙනාට ඉගෙනුවා. ඒ ළමයි තුන්දෙනා මෙඩිසින් ගියා, ඉංජිනේරින්ග් එක්කෙනෙක් මෙඩිසින් ගියා, එක්කෙනෙක් ඉංජිනේරින්ග් ගියා, එක්කෙනෙක් අනිත් එක්කෙනා හොඳ දැනකට ගියා කොමර්ස් කරලා. ඔය කතන්දරේ පුදුම ආඩම්බරයකින් කියන්නේ. හරිද? මාර සතුටින් කියන්නේ. ඒ කියන්නේ අර කියන්නේ ඒක හිතා ගන්න බෑ මට. කියන්නේ අමුතු විදිහට තේරුණා. ඒ කියන්නේ මාර සතුටකින් කියන්නේ මං ඉතින් ඒ කාලේ මෙහෙම කර තමයි සල්ලි කියන්නේ මෙහෙම තමයි මුදල් ටික කළමනාකරණය කරගත්තේ. කොහොම හරි ලොකු පුතාට උගන්න ගන්න මෙහෙමයි කරේ, පොඩි පුතාට උගන්න ගන්න මෙහෙමයි කරේ කියලා මාර සතුටකින් කියන්නේ. ඉතින් අර මාර ආඩම්බරයි. ඒ කියන්නේ අර අම්මලා තාත්තලා අවසාන වශයෙන් සතුට වෙන අපිට අම්මලා තාත්තලා සල්ලි දෙන්න පුළුවන්, හොඳට තියන්න පුළුවන්, හොඳට බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් වල කරන්න ඕනේ. ඒ ගෙදරත් ඒක කරනවා. ඒ දුවල පුතලා උපරිමයෙන් බලනවා. අර අවසාන වශයෙන් දෙන්න පුළුවන් සතුට අර ඉතින් ඒ ආච්චි ඒ ගෙදරට කවුරු ආවත් ඒ ගෙදර යා ඉඳ ගන්න තැන ඉස්සරහා තියෙන අර ෆොටෝස් ටික ටීවී එක තියෙන තැන. ඕක ගැන විස්තරයක් කියනවත් මම. හරිද? ඒක අර අරම සතුටක් ඉතින් ඒක කියන්නේ මම සෙට් දෙන්න පුළුවන්. ඒක මාර එකක්. වෙන දෙයකින් ඒක දෙන්න බෑ තාම. දැන් ඒ කියන්නේ ගෙදරට වාහනයක් අරන් ගිහින් දුන්නා කියලා, හොඳ ගෙයක් හදලා දුන්නා කියලා ඒක ගන්න බෑ. ඒක වෙනම එකක්. ඒ හින්දා මේ
දැන් ඔය සමහරලාට අපිට හිතෙනවා අම්මලා තාත්තලා එහෙම අපි ගැන එහෙම අර ලොකු බලාපොරොත්තුවක් තියන් ඉන්නේ නැහැ කියලා. මම කලිනුත් මීට කලින් කියලා තිනවා අපිට හිතෙන්නේ අම්මලා තාත්තලා අපි ගැන ලොකු බලාපොරොත්තුවක් තියන් ඉන්නේ නැහැ කියලා. දැන් මමත් තීරවල කරන කාලේ මං හිතන් හිටියේ මම පාස් වුණත් ෆේල් වුණත් එච්චර ප්‍රශ්නයක් නැතුව ඇති. එච්චර අවුලක් නැහැ යාලට කියලා තමයි හිතෙන්නේ. හැබැයි ඒකේ අවුල ෆේල් වුණාට තේරෙන්නේ නැහැ. දැන් ෆේල් වුණාම මේ මිනිස්සුන්ගේ තියෙන හොඳකමට ලොකු වෙනසක් පෙන්වන්නේ නැහැ. වෙනස පේන්න ගන්නේ අපි අර නිකන් අපේ ටාගට් එක ගැහුවට පස්සේ. අපි එන්න මගේ නම් මං ගත්තොත් එහෙනම් මං ඉන්ජිනියරින් සිලෙක්ට් වුණාට පස්සේ. ඒ සිලෙක්ට් වෙච්ච දවසේ මට හිතා ගන්න බෑ මේ පන්ති යනකම් ඒ කාලේ එච්චර ලොකුවට මේක ගැන කෙයා කරපු නැති. ඒ කියන්නේ එච්චර ලොකුවට කෙයා කරපු නැති කියන මට සැලකුවා. නමුත් අර මං හිතන් හිටියේ නෑ මං ඉන්ජිනියරින් යනවා කියන එක ඒගොල්ලන්ට එච්චර ලොකු දෙයක් වෙයි කියලා. ඒක තේරෙන්නේ රිසල්ට් එක ආවට පස්සේ. දැන් රිසල්ට් එක අඩු වුණාමත් ඒක තේරෙන්නේ නැතුව මොකද ඒගොල්ලෝ අපේ හිතර රිදෙන හින්දා ලොකු ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ නේද? ඒ හින්දා ඒ මූමන්ට් එක හරි වැදගත්. අර අම්මට තාත්තට දෙන්න පුළුවන් ලොකුම දේ ලොකුම දේ. අයි වෙන පස්සේ ගිහිල්ලා බෙන්ස් එකක් අරන් දුන්නත් හොඳ වාහනයක් අරන් දුන්නත් ඒක ලොකු දෙයක්. ඒකට ඊට වඩා ලොකුම දේ තමයි අර අවසන් සතුට තමයි අර මාර දෙයක් ඒක. ඒක අර මට කල්පනා වෙච්ච දෙයක් එතනට ගියාට පස්සේ කතා කරාට පස්සේ දැනෙච්ච දෙයක් තමයි කතාවක් පටන් ගත්තාම කියන්නේ ඒක ගැන. ඒ කියන්නේ බොහොම සතුටින් කතා කරනවා. ඒ කාලේ මෙහෙමයි වුනේ මම මෙහෙමයි කියන්නේ මෙහෙමයි මම පන්ති වලට වියදම් කරේ සල්ලි තිබුණේ නැහැ. ඉතින් මං කොහොම හරි මගේ සල්ලි වලින් මං හරියක් ගන්න නැතුව ඒක මෙතෙන්ට දැම්ම පන්ති ගාස්තුවක් ගෙවා ගන්න දැම්ම හරි මොනවා හරි එහෙම ඉතින් අර එහෙමනේ මධ්‍යම පන්ති කියෝ. සල්ලි නැහැ නෙමෙයි. මධ්‍යම පන්තිය කියන්නේ ඒකනේ. තියනවා වෙන දෙයකට තියෙන දෙකකින් අඩු කරලා තමයි සාමාන්‍ය වියදම් කරන්න වෙන්නේ. ඒ වගේ අර එක මාර දෙයක්. ඔයාට ඒක මිනිස්සෙට දෙන්න පුළුවන් ලොකුම දෙයක්. ඒක කියන්න තේරෙන්නේ නැති හින්දා මම අර හැමදාම දැන් මම රිසල්ට් එන වෙලාවක පන්තියක් කරගෙන ඉන්නවා නම් මම කරුණා කරලා ඉක්මනින්ම ඉන්ස්ට්‍රක්ටර්ස්ලාට කියනවා ඔයා ගෙදර යන්න. ඉක්මනට ගෙදර යන්න. මොකද රිසල්ට් එන වෙලාවේ අම්මලා තාත්තලාත් එක්ක ඉන්න ඕනේ. මොන වැඩේ තිබ්බත් ඉන්න ඕනේ. මේ අවුරුද්දෙත් එහෙමයි වුනේ. මේ අවුරුද්දෙත් ඔය රිසල්ට් එන්නේ හවස කියලා දැනගත්තට පස්සේ මම කලිනුත් මේ කිව්වා මේ රොටරියේ හිටියේ මම. රොටරියේ ඉන්න ළමයින්ට මම ගෙදර යන්න කිව්වා. දුර ළමයෙක් හිටියා. එයාට මම උදේම ගෙදර යන්න කිව්වා. මාතර ළමයෙක් හිටියා රොටරි ඉන්ස්ට්‍රක්ටින් ඉන්නේ. ඒතකොට එයාට මම කිව්වා උදේම ගෙදර යන්න කියලා මෙන්න හවස රිසල්ට් එන්න කතන්දරයක් තියෙනවා කියලා. මේ මූමන්ට් එක ගන්න බෑ. මේ මූමන්ට් එක වෙන ලක්ෂ කීයකට කෝටි කීයකට ගන්න බෑ. ඒක විඳලම තමයි බලන්න වෙන්නේ. හරි? ඔය සමහරලාට ස්ටේජ් වලට අවිලා කියන කතන්දරය ඇතුලේ සමහර ළමයින්ට එක කියවෙනවා. මම දැක්කා දැන් අපේ YouTube channel එකෙත් එකක් දාලා තියෙනවා. අර අවුරුදු 4කට පස්සේ 2020 වර්ෂයි නේද 21 වර්ෂයි කරලා 25 ඊළඟ ෂයි එක් කළා අපේ අර කුලියාපිටියේ ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් මේ පාර දිස්ත්‍රික් 14 වෙලා තියෙන්නේ. අනේ ආය කතන්දරේදී මම හිතන්නේ ආය කියලා තිබේ ඒක කට් එක මම දෙක දාලා දෙනවා YouTube channel එකේ. මෙන්න ෂෝට් එකක් විදියට. ඒක අර මාර සිටුේෂන් එකක්. හරි. ඒ කියන්නේ ඔයා නිකන් ණයෙන් ලොකු ගාණක් ගෙවුවා වගේ වැඩක්. ඒ වැඩේ තියෙන්නේ රිසල්ට් එන දවස දක්වා අපිට හිතෙන්නේ ඒගොල්ලෝ බලන් ඉන්නවා කියලා. අපිට හිතෙන්නේ බලන් ඉන්නේ නැහැ කියලා. එයාලට ඒක ප්‍රශ්නයක් නැහැ කියලා. ඕනේ තරම් දැන් මටත් කලින් කියන ඕනේ තරම් මට වියදම් අපිට වියදම් ගන්න පුළුවන් වෙන කැම්පස් එකට යවන්න පුළුවන්. ඕනනම් මේ කෝස් එක කරන්න සල්ලි දෙන්න පුළුවන් කියලා ඉතින් කියනවා. ඒ හොඳකම. දෙමාපියන්ගේ තියෙන හොඳකම ඒක. හරි. ඒක කියන්න බෑ තේරෙන්නේ නැහැ. පුළුවන් නම් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ ඒ රිසල්ට් එක ආපු දවසට තමයි. ඒක වෙනුවෙන් විතරක් වැඩ කරත් පාඩු නැහැ කියලා මම කියන්නේ. දැන් මේකේ තියෙනවනේ තව දේවල්. ඩිග්‍රියක් හම්බ වෙනවා ඒක එකක්. අපිට අපි ගැන විශ්වාසය හම්බ වෙනවා ඒක තමයි ලොකුම දේ. අපිට අපිව ෂුවර්නේ. ඊට පස්සේ දෙයක් මහන්සියලා කරාම මේක හරියනවා කියලා තේරෙනවා. අන්න ඒක මුළු ජීවිතේටම වටිනවනේ. يعني අපි දන්නවා එතනින් එහාට අපි වෙන මොකේකට අත ගැහුවත් අපි ඒක ගොඩදාරි ඉවරයක් කරන්න පුළුවන් කියලා. ඒක තමයි මම හිතන ලොකුම දේ. හරිද? ඩිග්‍රී එකකට අදාළ විසීම හම්බ වෙනවා. දෙයක් මහන්සියලා කරොත් ඒක හරියනවා කියන ඉන්ටර්නල් ෆීලිං එක හම්බ වෙනවා. ඒක මාරම දෙයක්. ඔය විදිහට විවිධාකාරයේ දේවල් ටිකක් හම්බ වෙනවා. සමාජ ගෞරවය අපි වැටිච්ච තැනින් අපිවම පොසිෂන් කරගත්ත එක ඔය ඔක්කොම ටිකත් එක්ක වටිනම දෙයක් තමයි අරක. ඒක ගෙවන්න බැරි එකක්. සල්ලි වලින් මොනවෙන්වත් කරන්න බැරි එකක්. ඒ නිසා මේ ඔය අම්මලා තාත්තලා ඔය අම්මා ගත්තොත් ගොඩාක් වෙලාවට ඔයා ඉස්කෝලේ යන දවසට මේ අවුරුදු ගාණක් තිස්සේ උදේ නැගිටලා පත් එකක් ඔය මිනිස්සු එන්නේ. එතකොට සාමාන්‍යයෙන් 4ට 5ට නැගිට මිනිස්සු එන්නේ. තාත්තා ගත්තොත් 4ට 5ට නැගිටලා වැඩ ගිය මිනිස්සු එන්නේ. ඒක තමන්ගේ සතුටක් වෙනුවෙන් නෙමෙයිනේ බොහෝ විට. ඕන් ඔය ටික මේ මාස තුනට විතරක් කරන්න පුළුවන්. ඔය අවුරුදු 20ක් විතර ඒ මිනිස්සු කරපු දේ මේ මාස තුනට විතරක් කරන්න පුළුවන්. අර අම්මා උදේ 4ට නැගිටලා බත් දෙක උයපුවා වෙනකොට ඔයාලට හෙට 4ට නැගිටලා පාඩම් කරන්න පුළුවන් නම්
තාත්තා වැඩට යන්න 4ට 5ට නැගිටලා ලෑස්ති වෙලා වැඩට යන එක වෙනුවට වඩා 4ට 5ට නැගිටලා වැඩට ගිහිල්ලා මේ වැඩට මේ පාඩම් කරන්න පටන් අරගෙන යා ගෙදර එන වෙලාවට ඒ කියන්නේ රෑ වෙලා ගෙදර එන්නේ මහන්සි වෙලා ඒ වෙනකන් ඔයාලට වැඩ කරන්න පුළුවන් නම් ඔය ටික මේ මාස 3 කරත් ඔයා කොට යනවා. හරිද? ඒ නිසා උපරිමයේ දෙන්න විවිධාකාරයේ බාධකෙයි විවිධාකාරයේ ප්‍රශ්නෙයි ඔක්කොම ටික निराකරණය කරන්න පුළුවන් තරම් ගැම්මක් තියාගන්න. ප්‍රශ්න විසඳන්න යන්න එපා. වැඩ කරන්න පුළුවන් තරම් වැඩ කරන්න. ෆයිනල් පේපර්ස් වල පුළුවන් තරම් ලකුණක් ගන්න බලන්න. පළවෙනි පේපරේ සමහරට හොඳ ලකුණක් එයි නොඑයි ප්‍රශ්නයක් නැහැ. ඒකේ ඉඳන් ඊට පස්සේ විවරණය කර කර මම දැන් වීඩියෝ එකක් දානවා ඉස්සරහට ලකුණු වැඩි කරගන්න මොනවද මේ වෙලාවේ උපරිමයට කරන්න පුළුවන් කියන එක. අඩු ලකුණු තියෙන ළමයෙක්ට මැද්දට එන්න, මැද්ද ළමයෙක්ට උපරිමයකට යන්න, දැන් උපරිමයේ තියෙන ළමයට රෑන්ක් එකට යන්න, මොනවද ෆිසික්ස් වලදී කරන්න පුළුවන් කියන එක ඒවා බලන්න බලලා උපරිමයේ කරන්න. උපරිමයේ කරන්න 100ට 100 දෙන්න.